හරි අපි බලමු පොඩි වැඩක්. මන් දීලා තියෙනවා S1 වෘතයේ x වර්ග + y වර්ග ඍණ 2x ඍණ 8y ඍණ 33 සමාන බිංදුව කියලා. S2 වෘතයේ x වර්ග + y වර්ග ඍණ 18x + 4y + 35 සමාන බිංදුව කියලා. අපි හදන්නේ මෙන්න මේ වෘත දෙක එකිනෙකට වෙනස් ස්ථාන දෙකකදී ඡේදන වෙනවා කියලා පෙන්නලා. ඊට පස්සේ ඒ ඡේදන ලක්ෂ දෙක හි ඛණ්ඩාංක හොයන තමයි මේ හදන්නේ. හරි ඉස්සලම් බලමු මේ S1 කියන වෘතයේ කේන්ද්‍රය C1 සහ අරය මොකක්ද කියලා. තම මේ S1 වෘතය පේනවා සම්මත වෘතය. එහෙනම් මේ වෘත දිහා බලුවහම පේනවා මේකෙ මෙන්න මෙතන ඉන්නේ 2g යගේ. එහෙනම් 2g යගේ ඍණ 2ක් නිසා g අගේ ඍණ 1යි. එහෙනම් කේන්ද්‍රය x අගේ ඉන්නේ ඍණ g අගේ ධන 1ක් වශයෙන් තියෙනවා. ඒ වගේ මේ ඉන්නේ 2යි f අගේ. ඒ කියන්නේ f අගේ ඍණ 4යි. එතකොට කේන්ද්‍රය y අගේ එනවා ඍණ f කියලා. මොකද f අගේ ඍණ 4ක් නිසා ඍණ f කියන ධන 4යි. ඉතින් සරලවුවොත් මේක දිහා බලුවම තේරෙනවා ටක් ගන්න මේක කේන්ද්‍රය. මෙතන බලුවම කේන්ද්‍රය x වගේ 1යි, මෙතන බලුවම කේන්ද්‍රය y වගේ 4යි කියලා ටක් ගන්න පේනවා. ඒ වගේම 100 වගේ ඍණ 33ක් ඉන්නේ. ඒතර මේකේ array අපිට ගන්න පුළුවන් g වර්ග කියන්නේ k වර්ගයේ 1යි, f වර්ග කියන්නේ ඍණ 4 වර්ගයේ 16යි, ඍණ ඍණ c ගුවහම ඍණ ඍණ c ධන වෙලා 33ක් වෙනවා. හරි. එතකොට 16 1 16 17 17 33 50. එතකොට R1 කියන්නේ මූල 50ක් කියලා බලලා ගන්නවා. S1 වෘතේ. S2 වෘතේ දිහා බලන තේරෙනවා මේ ඉන්නේ ඍණ 2g යගේ. එහෙනම් g යගේ ඍණ 9, එහෙනම් ඍණ g යගේ ධන 9. නැතහොත් මෙතන දිහා බලන ටක් ගාලා තේරෙන්න ඕනේ ඔයගලන්ට කේන්ද්‍ර x යගේ 9 කියලා. ඒ වගේ මෙතන දිහා බලන තේරෙන්න ඕනේ කේන්ද්‍ර y යගේ ඍණ 2යි කියලා. මම කියන එක තේරෙන්න ඕනේ. තර මේ වෘතයට අදාළ 100ගේ 35යි. මේකේ array ලිව්වොත් එනවා g ගේ වර්ගයේ g කියන්නේ ඍණ 9, ඍණ 9 වර්ගයේ 81යි, f කියන්නේ 4යි, 4 වර්ගයේ f කියන්නේ 2යි, 2 වර්ගයේ 4යි, ඍණ c 35. 81යි, 4යි, 85යි, 85යි, 35 කියලා 50යි. මම ඕනකමින් තෝරගත්තේ අතරම මේ වෘත දෙක. වෘත දෙකේම array 50 50. හේතුව මේ සුළු කරලා අස්සන උත්තර ගන්න පුළුවන් ඡේදන ලක්ෂ වලට. ඒකයි මම මෙහෙම තෝරගත්තේ. හරි. එතකොට වෘත දෙකේ කේන්ද්‍ර දෙක ඔයගොල්ලෝ තේරෙනවා. එකක කේන්ද්‍රය 1,4, අනිත් එකේ කේන්ද්‍රය 9,1 ඍණ 2. බලුවොත් මේ දැන් වෘත දෙක අපිට බලන්න ඕනේ ඉස්සෙල්ලා ඡේදන වෙනවද කොහොමද කියලා. මම ඒක චෙක් කරන්න යන්නේ. මේක ඡේදන වෙනවා කියලා පෙන්වගෙන තමයි අපි ඡේදන ලක්ෂ හොයන්න යන්නේ. හරිද? දැන් ඡේදන ලක්ෂ හොයන්න ඉස්සෙල්ලා අපිට කේන්ද්‍ර දෙක අතර දුර හොයා ගන්න ඕනේ. හේතුව දැන් R1 දන්නවා, R2 දන්නවා. අපිට වෘත දෙක ඡේදන වෙනවා නම් පරීක්ෂණය වල දන්නවා. අරයන් වල වෙනසට වඩා කේන්ද්‍ර අතර දුර වැඩි වෙන්න ඕනේ. අරයන් දෙක වෙනසම R1 වෙන R2 මාපාංශ කියලා දාලා තිනවා. කේන්ද්‍ර දෙක අතර දුර C1 C2, කේන්ද්‍ර C1 C2 නිසා මෙතන අරයන් දෙක එකතු මේ. එතකොට වෘත දෙක ඡේදන වෙනවා නම් අරයන් දෙක වෙනසට වඩා C1 C2 වැඩි වෙන්න ඕනේ. C1 C2 අඩු වෙන්න ඕනේ අරයන් දෙක එකතු කරලා. මෙන්න මේක තෘප්ත වුණොත් වෘත දෙක ඡේදන වෙනවා කියලා අපිට කියන්න පුළුවන්. එකිනෙක වෙනස් ස්ථාන දෙහි වෙදී. බලමු. කේන්ද්‍ර අතර දුර. X වෙනස 1 ඍණ 9 වර්ගය. කියන්නේ එකෙන් 9 ගේ ඍණ 8 ඍණ 8 වර්ගයේ 64යි. 4ෙන් ඍණ ඍණ 2ක් ගිහිල්ලා. එතකොට 16යි, 16 වර්ගයේ 36යි. හරි. x වෙනස වර්ගය දන y වෙනස වර්ගය. ඒ කියන්නේ c වර්ගමූලය. නැතහොත් c1 c2 10ක් කියලා බලමු. එතකොට දැන් අපි දන්නවා c1 c2 වගේ 10යි. දැන් හොයාගත්ත. r2 වගේත් මූල 50යි, r1 වගේත් මූල 50යි. එහෙනම් දෙකේ එකතු වෙන්නේ 2යි මූල 50යි. r1 r2 මූල 50 50 වෙනස එහෙනම් වෙනස මාපාංක බිංදුව. දැන් මොකද වුනේ? බිංදු වල 10 වැඩි, 10 වල 2 මූල 50 වැඩි. ඒ කියන්නේ මෙන්න මේ සම්බන්ධය තෘප්ත කරන වෘත දෙක. ඒ කියන්නේ වෘත දෙක එකිනෙක වෙනස් ස්ථාන දෙකකට කැපෙනවා කියලා අපිට ඔලුවට එනවා. එහෙනම් වෘත දෙක කැපෙනවා කියන්නේ අනිවාර්යෙන් දන්නවා. දැන් අපි අඳගමු වෘත දෙක. ඉතින් වෘත දෙක අඳිනකොට ඇත්තටම පොඩ්ඩක් මේ වෘත දෙක පිළිගන්නේ කොහොමද කියලා බලුවොත් ඔයගොල්ලෝ තේරෙන්න ඕනේ 1,4 කියන ලක්ෂ්‍ය අපි හිතමු මේ හරි කියලා. මම ගන්න 1,4. 1,4 මේ හරි. ඒ කියන්නේ S1 වෘතයේ කේන්ද්‍රය හැබැයිද? 1,4ට සාපේක්ෂව බැලුවොත් අනිත් පොයින්ට් එක දිහා ඔයාලට තේරෙන්න ඕනේ මේ 1ට වඩා වැඩි 9. එහෙනම් මේ පොයින්ට් එකට වඩා ඉස්සරහ පැත්තට කියලා තමයි C1 මේ ඉන්නේ. C1 ලක්ෂයට වඩා C1 ලක්ෂයට වඩා ඉදිරියෙන් තමයි ඉන්නේ C2 ලක්ෂය. හේතුව මේ x වැඩි නිසා C1ට ඉදිරියෙන් ඉන්නේ C2. හැබැයි C1 ගේ y යගේ 4යි, C2 ගේ y යගේ 2යි. ඒකේ තේරුම මොකද? C1 වඩා ඉදිරියෙන් C2. හැබැයි A ලෙවල් එකට පල්ලෙ නැහැ. ඒක පැහැදිලි නේ මම කියන කතාව. එහෙනම් මෙන්න මේ වගේ තැනකට මම ගන්නවා C2.
C2 නම් ඉරියව්ව. ඔක තමයි අත්‍තරම් කේන්ද්‍ර බෙහෙත්න විදිහ හරිනේ. මේ x අගය අගෙන වඩා මේ x අගේ වැඩි. ඒ කියන්නේ C1 ට සාපේක්ෂව ඉස්සරහින් C2 ඉන්නවා. හැබැයි මේ y එකට වඩා මේ y ගන්න නිසා A level එකට සාපේක්ෂව පල්ලෙහැ වෙන දැක්කත්. ඔන්නම තමයි C1 C2 ඉන්නේ කේන්ද්‍ර දෙක. ඒතර වෘත්ත දෙක ඡේදනය වෙනවා ස්ථාන දෙක දෙකකට වෙනස්. C1 වෘත්තය මම අද මෙහෙම S1 වෘත්තය S1 වෘත්තය වගේ ආවොත් තොර S2 වෘත්තය මෙතන කේන්ද්‍ර වෙච්ච මේක මේ වගේ මේක හක් කරනවා වෙන S1 වෙන S2 හරි දැන් දන්න වෘත්ත දෙක ඡේදන වුණා කියලා ඒක නෙවෙයි ලක්ෂණ දෙකකින් මම මේක හක් කරනවා හරි අපිට අවශ්‍ය උත්තර වෘත්ත දෙක ඡේදන වෙනවා අපි දැන් මේ ඡේදන ලක්ෂය A මෙතන ඒක හොයන්න ඕනේ මේ ඡේදන ලක්ෂය B ඒකත් හොයන්න හරි දැන් වෘත්ත දෙක ඡේදන වෙනකොට මේ වෘත්ත දෙකම සම්මත වෘත්ත මේ වෘත්ත දෙකම සම්මත වෘත්ත සම්මක වෘත්තයක් ඡේදන වෙනකොට අපි දන්නවා මේ ඡේදන ලක්ෂ දෙක හරහා යන රේඛාව මෙන්න මෙයා අපිට කියන්න පුළුවන් වෘත්ත දෙකේම ප්‍රතිජාය සම්මත වෘත්ත දෙක ඡේදනය කොහොම හරි සම්මත කතා අමතක කරමු වෘත්ත දෙකක් මෙහෙම ඡේදන වෙනකොට ඒ ඡේදන ලක්ෂ දෙක හරහා රේඛාවට අපිට කියන්න පුළුවන් වෘත්ත දෙකේ ප්‍රතිජාය. ඒතර සම්මත වෘත්ත දෙක ඡේදන වෙනකොට මේ ප්‍රතිජාය සමීකරණය ගන්න පුළුවන් එක සම්මත වෘත්තයක් S1 අනිත් සම්මත වෘත්තයක් S2 නිසා මේ x වර්ග y වර්ග තියෙන x වර්ග y වර්ග තියෙන සම්මත වෘත්ත දෙක නිසා මේ ප්‍රතිජාය ගන්න පුළුවන්ට ගාලා S1 ගෙන S2 සමාන බිඳුවක් සරලයිකා සමීකරණ ලැබෙනවා. මේ පොදුජය සමීකරණ හරිද? ඉතින් ඒකත් අවශ්‍ය අපිට මේ හරි ඕගොල්ලන්ට පොඩි වෙනසක් පෙනේ මේ වීඩියෝ එක මෙතනදී මම ලියලි හිටියේ මේක මම දන්නේ මේ කැමරා ඕෆ් වෙනකොට ඒකේ සපොට්ටක් මට ආයි කරන්න සිද්ධ වුණා. ඒතර මම කීක හිටියේ සම්මත වෘත්ත දෙකක් මේක සම්මත වෘත්ත දෙකක් සම්මත වෘත්ත දෙකක් ඡේදනය වෙ මේ ලක්ෂ දෙක හරහා යන ඒ වෘත්ත දෙකටම අදාළ පොදුජය ටක් ගාලා ගන්න පුළුවන් අපිට වෘත්ත දෙකම නැසෙයි. මම අරගන්න S1 ගෙන S2 සමාන බිඳුව කියලා මේ පොදුජය හරිද? දැන් මම කරන්න හදන්නේ මොකද්ද? මේ වෘත්ත දෙක ඡේදන නම් A ලක්ෂ B ලක්ෂ කණ්ඩායම් හොයන. ඒතොර ඒක ඒක මම හොයන්න පාවිච්චි කරන ක්‍රමය තමයි අතරම වෘත්ත දෙක ඡේදන ලක්ෂ හෙව්වත් එකයි මෙන්නේ පොදුජාය හොයාගෙන මේ පොදුජාය සහ වෘත්තයක් ඡේදන වෙන ලක්ෂ දෙක හෙව්වත් එකයි. ඒක තමයි පාවිච්චි කරන හදන ක්‍රමෙම. හරි? මම පොඩ්ඩක් මේක හක් කරලා මගේ ඊළඟ කොටස මම ගන්නම් මෙන්න මෙහෙම. හරි බලමු. ඔන්නම තියෙයි. හරි? දැන් කිව්වා පොදුජාය හොයා ගන්නවා කියලා. මම ගත්ත S1 ගෙන S2 මේ රේඛා සමීකරණ ලබා ගන්න හදන්නේ. ඒතර එන්නේ මර කොහොමද? S1 ගෙන් S2 අඩු කරමු. මේ ඉන්න අපේ S1. S1 ගෙන් S2 අඩු කරමු. ඒතර එනවා මට x වර්ග y වර්ග x වර්ග y වර්ග කැපෙනවා. ඍණ දෙකෙන් ඍණ 18ක් ගිහිල්ලා ධන 16ක් x මෙහෙම. ඍණ 8ෙන් ධන 4ක් ගිහිල්ලා ඍණ 12ක් මෙහෙම. ඍණ 33ෙන් ධන 35ක් ගිහිල්ලා ඍණ 88ක් මෙහෙම ගිරෙනවා. ඔයගොල්ලෝ තේරෙනවා මේ සමීකරණය මේ සමීකරණය අඩු කරන පස්සේ මේකේ තාපාසුවෙන් ලැබෙනවා. ඊට පස්සේ මේක ඔක්කොම හතරෙන් බෙදා ගන්න පුළුවන්. මෙහෙම ඔන්න රේඛා සමීකරණ. මේක තමයි පොදුජාය සමීකරණ. ඒක හරියට අපි ගාව තියෙන එක. දැන් ඉතින් මේක සමීකරණ අපි දන්නවා 4x ඍණ 3y ඍණ 18 සමාන බිංදු. ඒ වගේම මේ වෘත්ත දෙකේම සමීකරණ මේ වෘත්ත දෙකේම සමීකරණයක් දන්නවා. යාතකෝ මේ රේඛාවයි නැත්නම් මෙයයි මේ වෘත්තයේ ඡේදන වෙන ලක්ෂයත් AB. මේ රේඛාවයි මේ S1 වෘත්තයේ ඡේදන වෙන ලක්ෂයත් AB. ඒ වගේම වෘත්ත දෙක ඡේදන වන ලක්ෂය AB. තේරුණාද කියන්නේ? ඒතර වෘත්ත දෙක ඡේදන ලක්ෂය හෙව්වත් එකයි මේ වෘත්තය මේකයි ඡේදන වන ලක්ෂය හෙව්වත් එකයි මේ රේඛා මේ වෘත්තය මේ රේඛා ඡේදන ලක්ෂය හෙව්වත් එකයි. ඒතර අපිට මෙතන ලේසිම වැඩේ තමයි මේ දෙක හොයන්න. එතකොට වෘත්ත දෙක ඡේදන වන ලක්ෂය හොයන්න මේ වෘත්තයකුයි රේඛාවකුයි තියෙන සමීකරණ දෙක විසඳන එක. එතකොට රේඛාවෙන් එහෙම xy සමීකරණයක් මම ලියලා තියෙන මේ S1 වෘත්තයෙන් එහෙම x වර්ග y වර්ග සමීකරණයක්. ඉතින් මේ සමීකරණ දෙක විසඳන හොඳම ක්‍රමය තමයි හරි මේ රේඛා මේ වෘත්ත විසඳන තියෙන හොඳම ක්‍රමය තමයි මේකෙන් x හෝ y යුක්ත කරලා මේක රාශි කරන්න. ඒතර මම කරන්න හදන්නේ මේකෙන් x යුක්ත කරනවා මෙහෙම. ඒතර x උත්තරත් වෙනවා 3y ධන 17 දෙපැත්තම කියලා ධන වැඩිම 4ක් කියලා. ඊට පස්සේ මේ x අගේ මම කරන්න හදන්නේ S1 ට රාශි කරනවා. නැතොත් මම මේකයි S1 වෙන විසඳන හදන්නේ. S1 කියන්නේ මේක. මේක S1 ට දැම්මොත් වෙනවා. ඒතර x ට දානවා මේ කොටස 3y ධන 17 64 y හැමමයි ඍණ 2 x ගාට දානවා උත්තර ගත්ත මේ කොටස ඍණ 8 y හැමමයි ඍණ 33 ඊට පස්සේ මේක වර්ග කරලා මම කරලා දින ඔක්කොම 16 වැඩි කරනවා මොකෝ මෙතන 4 වර්ගයක් වෙන නිසා